රසිනේ. ලෝතුරු ගුණ සිහි කොට ඒ ලෙසිනේ සාධු හිතින් අපි පුදනෙමු කඨිනේ. දෙවිවරු වැඩ හිඳ නිති උඩු ගුවනේ පිවිතුරු පරසතු ඉසිමින්. අප කෙරෙහි අනුකම්පාවෙන් වස් එළඹෙන සේක්වා. ගෞරවනීය ස්වාමීන් වහන්ස, අප කෙරෙහි අනුකම්පාවෙන් ඇසළ පොහොය බොහෝ දිනයේ සිට තුන් මාසයක් මුළුල්ලේ මෙම විහාරස්ථානය තුළ වස් එළඹෙන සේක්වා.